බබා අපි හනිමුන් එකට කොහෙද යන්නේ? අල්ගලට පර්වතයට යන්න. Oh my god! Wow! මගේ ෆොන් එක රත් වෙලා වඩි. ඉතින් මම වතුරට දාලා ගත්තා. ස්පයිඩර්මෑන් පොල් ගහේ ඉඳලා අහනවා ළමයි ලංකාවේ මහජන බැංකුවට පොල් දෙන්න බැරිද කියලා. ඊට පස්සේ ස්පයිඩර්මෑන් කියනවා අපේ රටේ නම් පොල් දෙන්නේ බැංකුව වලටනේ. අමිමෝ මේ පතොල කරල දිග. අයියෝ කෙල්ලේ මගේ එක ඔయిత වඩා දිගයි. රෙදි ටිකවත් වේල ගන්න නෑ අනේ මේ වැස්ස නිසා. යටිතල පහසුකම්වත් වේලිලා නෑ අප්පා. No! God, please, no! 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 ගංගි ඔයාගේ කුඹුර හාන්න තියෙනවා නම් මට කියන්න කියලා. Why are you wrong? පාර යන කෙල්ලට මැනික ඔයාගේ වත්තේ හුණු ගෑවිලා. කෙල්ල කියනවා හරි. කමක් නෑ. මම හුණු ගෑව කට්ටියට පෙන්න. ලොකුසියේ මට කියන්නකෝ පිරිමි අපි ගැන හිතන් ඉන්න වැරදිම දේ මොකක්ද කියලා. කොල්ල ගොඩක් හිතන් ඉන්නේ පොත්ත සුදුවට තියෙද්දි ගෙම්බ රෝස පාට ඇති කියලා. ඒත් ගෙම්බ බ්‍රේක් පළු දෙකක් වගේ පට්ට කළුයි බං. මම තමයි මහසෝනා ලංකාවේ සුපිරිම යකා. කෙල්ලේ පස්ස නමි හරි හැඩයි ඔයාගේ. ඒ බොල නාකියෝ උඹට මනමාල කුලප්පුව හැදිලාද යකෝ? Spicy meat. Yeah, boy. Yeah, boy. Yeah, boy. Jerk chicken. Jerky. ලොකුසියේ ඇයි අනේ වහින දවස්වලට රැට හැම තැනම ඉන්න ගෙම්බෝ හයියෙන් කෑ ගහන්නේ. කෙල්ලේ වැස්ස දවසට සීතල වැඩි හින්දා පිරිමි ගෙම්බ තලනවා වැටි. ඉතින් ඉවසන්න බැරි කමට තමයි ගෙම්බි කෑ ගහන්නේ. Oh my god! Wow! නගා මොකෑ මේ අඩන්නේ? බලාපන් අයියේ මේ පරකොකා මැරිලාද කොහෙද? පිස්සුද නගා? පරකොක්කු ලේසියෙන් මැරෙන්නේ නැහැ. බලාපන් මන් දිහා. ඔහ් මේක හරි බරයි. මම අන්තිමට බැස්සා. No! God, please, no! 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 Nani? 何?お前はもう死んでいる。 ස්පයිඩර්මෑන් එක්මන්ට පොල් ගහෙන් බහිනවා. අමිමෝ ගැණි රට ඔදලා આવොත් මම ඉවරයි. ලොකුසියේ ඇයි අනේ පිරිමි කසාද බැන්දම ගෑනිව ඉස්සර වගේ ගණන් ගන්න නැත්තේ? පොත්ත සුදු නිසා රැවටිලා බැදගත්තට එළ දෙනක් තරම්වත් වටින්නේ නැහැ කියලා තේරුණ නිසායි එනෙම ඉන්නේ. මහසොන්න අයියේ අපි බය වුණේ ඉස්සර කියලා. දැන් ඔයා හරි ප්‍රසිද්ධයිනේ අයියේ. What's wrong with you, bro? What the hell? You tripping, bro? You tripping? අයියෝ දෙයියනේ මම මැරිලවත් යන්නේ නේ. Los Angeles. Seonipa. ඕන කැරියක් එක ගේම ගහනවා. double save. Spicy meat. Yeah, boy. Yeah, boy. Yeah, boy. Jerk chicken. Jerky. මන්ට කට්ටේ. එයා බේරියක් තමයි. ශාබින් බේසසා කරේ. විදුවර දැසනීමේ පාඩලා. ඒ දැක්කම ඔය ආම කිසු තිරකට පොලක් කරනවා.
රුද්ද එක බං මේ පාර මං ඊළඟ වලක් ගන්නේ නැහැ. මේ වතුරට තියෙන්නේ මං කපනවා. රන් පොක්කුනේ දියනාගෙන එන්නේ රන් පොක්කුනේ දියනා මහසොන්න අයියේ අපි බේ ගුණේ ඉස්සර දැන් ඔයා හරි ජනප්‍රියයිනේ මහසොන්න අයියේ. ලංකා ඉංගිරිසි වංගු ගීති ගයමින් නර්තනය කරයි. Oh my God!